බලන්න සහ මේ වීඩියෝ එකක් හදාගන්න බැරිද? එහෙනම් අද වීඩියෝ එක ඔයාලට. Hello guys, අද වීඩියෝ එකෙන් බලන්නේ අපි ලේසියෙන්ම AI video එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක හදන්න අපිට ඇප් එකක් ඕනේ වෙනවා. මේක ඉන්ස්ටෝල් කරලා තියාගන්න. මේකේ නම PixVerse AI. අමතක වෙන්නේ නැතුව මගේ channel එක subscribe කරන්න. ඇප් එක ලෝඩ් වුණාට පස්සේ ඔයාට මෙතන search icon එක තියෙන ක්ලික් කරලා Muscle Pro කියලා ගහගන්න. ගහලා දුන්නට පස්සේ ලෝඩ් වෙනවා. ලෝඩ් වෙන ටික වෙලාවක් යනවා. මෙතන තියෙන ආපු ගමන් පළවෙනියට Muscle Pro කියලා එක. ඒ ක්ලික් කරපුවම use template දෙන්න. ටෙම්ප්ලේට් දීලා ඔයාගේ ගැලරි එක ලෝඩ් වෙනවා එතකොට. එතකොට ගැලරි එකේ ඔයාගේ ෆොටෝ එක සෙලෙක්ට් කරන්න. සෙලෙක්ට් කරාට පස්සේ ඒක ලෝඩ් වෙනවා. ඊට පස්සේ නොටිෆිකේෂන් එකක් එනවා අපේ වීඩියෝ එක හැදෙමින් තියෙන කියලා. ඊට පස්සේ තව ටිකකින් නොටිෆිකේෂන් එකක් එයි වීඩියෝ එක රෙඩි කියලා. මේ වගේ තමයි අපේ වීඩියෝ එකත් එන්නේ. දැන් අපේ වීඩියෝ එක හැදිලා තියෙන්නේ. මේක තමයි අපේ වීඩියෝ එක. මෙතන තියෙන පාට තියෙන ඇරෝ එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ වගේ ගොඩක් දේවල් බලන්න මාත් එක්ක රැඳෙන්න ලයික් එකක් දාන්න වීඩියෝ එකට. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.